මොකෝ කියන්නේ ගානවයි ගේමක් මොකෝ කියන්නේ හොඳ රහට කිරි කහට එකක් හදාගෙන ඉන්නේ බිරහ කිරි කහට එක නෙවෙයි මෙහෙන් එයිදි වඩිවයක් හා හා ඉතින් කියන්නකෝ මේ નિરાශු උඹට අර වසවර්තියාව අමතක කරන්න වෙනවා පටසිරි हरी वसवार्ते अमृत करबई मगे सुधु महत्या अमृत करें पाता बला कथा कर मगे हदव तेलिए पड़ी हदन दुख बड़ी वेला එහෙම කතා කරන්න එපා අත්තම්මේ මට මගේ සුදු මහත්තයාව හදා ගන්න පුළුවන් දැන් බලන්න ඔය කොයිතරම් යාන වාහන තියෙන මිනිස්සු උනත් ඉඳලා හිටලා ඒ ආ ඉඳලා හිටලා වාහන හොදනවා ඉඳලා හිටලා වාහන සර්විස් කරනවා නේ උඹට කිව්වයි කියලා හිතාගන්න जस कथावाहत्यवा महामूद මම පරණ පිච්චර් එක දෙවසන්න යන්නේ අහන්න කත්තම් මගෙන් අලුත් දෙබස් කියයි පට පට ගාලා යෝ කියයි පට පට ගාලා මෙතන කැපිලා පේන්න ගිය ගොඩාක් අයට උනේ කැපිලම යන්න වෙච්ච එක. උඹට වෙන්නේ තේ ටික තමයි. මරනම් කැපිලා පේන්න ඕනේ නෑ බා. එන ඔය බඩුවස් කර කර උඹ මොනවාද කරන්නේ? ඔයගේ හෙට වැඩ කරන්න දින. ඔන්න ඔය පැත්තකට ගොඩ ගහලා වරේ යන්න. මේ මාරේ නෑනේ බා. හොරියද? උඹට හොඳ දෙයක් කරගනින්කෝ. මම ඉදින් මේ දේ කිව්වේ උඹේ හොඳට. අපි ඒක නෙමෙයි. මොකද අර චතුරංගයගේ වැඩේ. හරි බෝතලයක් අරන් දීලා වැඩේ ෂේප් කරගත්තේ නැත්නම් වැඩේ ටිකක් අමාරුයි යා ඒ බූතර බෝතල් අරන් දෙන්න මල්ලංග සල්ලි නෑ බං අයියෝ ඒකට නේ බං ගාමිණී අයියා ඉන්නේ මර තේරුණා අයියෝ ඇඩ්වාන්ස් එකක් ඉල්ලපන් ඇඩ්වාන්ස් එකක් අනේ මනුස්සයාගෙන් ඇඩ්වාන්ස් ඉල්ලන්නේ කොහොමද බං මගේ මොකක් කර වැඩක් වෙන්න එපා මනුස්සයර මගේ අතේ සල්ලි තියෙන වෙලාවක දෙන්නම් කියන්න. අත නැති බෝතලේ හෙට මොනාරද බා? මොනාරද යකින් නැගත්තද? ඔව් බොස්. මේකෙන් ඔක්කොම කාකෝ කියලා ඉගෙන ගත්තා. කාකෝ? ඇයි?
නෑ බොස්. කොළඹ ගොඩාක් මිනිස්සු යැපෙන්නේ අනුන්ගේ මලමිනීමක්. තමුසේ එහෙම හිතුවට ඔයි. ඔය කොළඹ කාකෝ කාක්කා ගෑවට බහුතරයක් ඉන්නේ ගම් කබරේ. ගම් කබරේ. ඔව්. දැන් ඔය චතුරංග පොරොපතා. සජීව් කොයිදර මයිජංගන් මම රත්නපුරේ නෑ නෑ නෙමෙයි යෝ යෝ කොළඹේ ඉන්න නම් එහෙම ඉන්න වෙනවා තේරුණාද උනාරද කියපන් අවදානම तुषार वाली मैं अपने मिस्टर को होते जाको ओ मिनी मार रहा मित्र ने ना तू पता है मार रहा परीक्षण कर हाँ अरे मैं आने मुना तू मैं क्या नौकर रहा कर रहा मुना तू नहीं वो मुकुट दान ने वो बाबा आने मैं आने तारा ने तू किया ना को अपने मिस्टर मुनारी कर दे दिया ना कर दे कर दे पुना है भाई अपने पूंछ बेबी ने मैं बटाई अरे भाई महालुक यार वो सरा अन्न उठा ए हेलो लोगों से अरे वीरवंश की निका सर रेवल इन ना ऊट मुकद्दस कराने ओ हेलो ओ गरु मंत्री तुम्हारा ओ हाँ हरी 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 गरु मुख्यमंत्री तुम्हारा हरी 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 हरि छे हरि मंदिर ना हरि ओ ओ सर हरि सर हरि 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 सर उस लोग में तमसे टा हाँ तू टिकट वाट लाइन लगी है हरि वाट लाइन ना कौन है मम्मी की ना तब उठ देगी बी में कक्की एक बी ला तमसे दे यंबो तो सीकर के नींद नो हरि दीरोस මේ මල්ලි මේ තමසේ දන්නවද කුකුලන්ට ඌරන්ට වැඩිපුර කන්න දෙන්නේ ඇයි කියලා නෑනේ තව ටිකකින් තමසට නැර ගන්න පුළුවන් हरी मेरे यही मटे पड़ी उधर वक्कर आने को मैं मटे मैं अंग पान नमस्ता वक्कर आने ने को काटा ही किया ला नेत द काउ रुत्ते हैं मांदुर ने क्यों बड़े मैं देंग वही रात में ऐड करना आसी थी लाई ओ ओ ओ मैं मामा मामा ये दिन महान सी वेला वेड़ कराने ना हाँ मुना हरी वाला ना को हाँ मान से ला वेड़ करने पुला ना चांस तो दिन ना पुला हरी हरी मान चारी ते हम कराने ना होंदे ओंदे वेड़े मैं මේ අයිමක් කයි මෙහෙ කරන්නේ මේ කියනවා තමුන්ගේ x5 කවුද කියනවා මේ
එක්සේ කියල එකක් නෑ මේ අපි දකුණේ සදන් ප්‍රොවින්ස් SP මේ නන්නේ මේ නංග කතා කරලා කියන එම එක්ස් එකක් නෑ කියලා මේ නිකන් බබා වෙන්න හදන්න එපා හරිද අනේ සුදුනෝනේ මේ ස්වීට් ටාට් ප්ලීස් කරුණාකරලා මේ කොලර කතරින් වටේ පිටේ මිනිස්සු බලාගෙන ඉන්නොත් දැක්කොත් හරි නෑ නේ ආත්ම කරුත්තර අපි දකුණේ කොල්ලෝනේ දැන් තමුන් හිතාගිනේ මම තමුසේ බේරගත්තේ ආදරයට කියලාද හා හිතනොත් මම කෑ ගහනවා ගමටම හැන්න කෑ ගහනවා හොඳ වැඩේ මක්කලි ගෝසාල පියතුමනි අදහසක් දුන මැනවි බේරි පලා යෑමට මේ යකින්නියන්ගෙන් ඔව් වෙන්න මේ අවස්ථාවේදී ඔව් අපි ඔබට පෙන්වන්න යන්නේ මේ අවස්ථාවේදී මේ ආදර කතාවේ අන්තිම දර්ශනේ මේ කෙසේ සිදු වේද යන්න ඔන්න ලයිව් සජීවීව අපි ඔබට නැරඹීමේ අවස්ථාව ලබා දෙනවා යාළුවනේ ඔන්න දෙන්න ඉන්නවා ඔව් අපි බලමු මේ අවස්ථාවේ අනේ සුදු මහත්තයෝ ඔයා මොකද මේ පාරේ කරන්නේ අර බලන්න අත්තම්මයි අම්මයි අපි දෙන්න නිකන් බලන් ඉන්නවා ඔයා මෙතන අනේ තුතු බෝය යන් එන්න එන්න මොකද කරේ අපරාදේ ෂි ඉත ගන්න දන්නෙත් නෑ මෙතන අපරාදේ ඔව් ආ මං තම්සගෙන පස්සේ බලා ගන්න අනංගිමේ මේ ඔයගේ වැඩේ මේ මෑර වැරුණා මේ ඒක කරන්න පුළුවන් හොඳ එක්කෙනෙක් ඉන්නවා මේ උඩා එක්කෙනෙක් අපි SP නේයි මේ CB සෙන්ට්‍රල් පොලිස් එන්න සෑම් සර් විශ්වාස කරනවද මොනවද මේ මාධව කියලායි නාරද කියලායි දෙන්නේ කියන එක හා නෑ මට සැකයි සමහර වෙලාවට ඇත්තටම මට හිතෙනවා සකල සූර්ය මහත්තයත් එක්ක එදා සෙට් වුණේ අපි මාධවසනා නෙමෙයි ඔය නාරද කියන මිනිහා කියලා මල්ල කෙලියයි අලගෝණියයි කොහොමත් ඉතින් මේ වැඩේ අලගෝණියක් වගේ තමයි සෑම් සර් මට සමා වෙන්න ඕන එහෙම කරද අතිලා වෙයි එදා සැරේ ආයි මාසේර පිස්සුව නැටුවද මගේ කට ඕනාවට වැඩිය ඇල්කොහොල් වලට ඇරිලා වගේ මට පේන්නේ. දැන් හරි. දැන් මොකද උනේ කියලා කියන්නකො සකල සූර්ය මහත්තයෝ. අර බෝතලේ නොකියන්න ඕන දේවල් ගොඩක් කියෙව්වනේ. දැන් මොකද්ද වෙන්නේ? නොකියන්න ඕන දේවල් කියලා කිව්වේ? ඈ? දැන් මොනවද කිව්වේ ඔහේ? ඈ? මේකයි සර්. අපේ සර්ලගේ විස්තර ඔක්කොම මං ඒහා දෙයක් කියෙව්වනේ. අත්තිලව්වේ. උට දැන් තවත් ලේසි වෙයි. අනික බැංකු පොත්. ෂේ. මේ වෙන්න බෑනේ. මොකද මේ වෙනකොට නාරදයා හිරේනේ හිටියේ. ඇත්තටම සෑම් සර් හිරේ හිටි අපේ මාධව සර් නම් මොකෝ වෙන්නේ? නෑ. ඒක වෙන්න බෑ. හැබැයි ඉතින් බලනකොට අපි මාධව සනා ඩ්‍රින්ක්ස් ගන්නෙත් නෑනේ නේ? ඒකනේ ප්‍රශ්නේ. හැබැයි මේ දෙන්න දෙන්නෙක් නම් අනිවාර්යෙන්ම දෙන්න එකතු කරලා ප්‍රශ්න අහන්නයි අපිට සිද්ධ වෙන්නේ. නැත්තම් මේ වැඩේ අවසානයක් වෙන්නේ නෑ. හරි. මං එහෙනම් ගිහින් එන්න. හෙලෝ ලීෂියා ෆෝන් එක පුංචි බේබිට දෙන්න මැඩම් කෝල් එකක් ලොකු සර් නෙමෙයි මැඩම් තුෂාර කතා කරන්නේ මට බොරු කාරෝ එකිනෙක එක්කවත් කතා කරන්න ඕනේ නැහැ ලීෂියා ඔය ෆෝන් එක ස්පීකර් ඔන් කරන් ආ පුංචි බේබි මේ වීරවන්ස ඇවිත් ඉන්නවා පුංචි බේබි හම්බ වෙන්න තුෂාර ඔයා හිතන්නේ මම මොඩේ කියලාද? වීරවංශ කොහෙද හේන්නේ? නිකම් මේ බොරු කියන්නේ නැතු ඉන්න. පුංචි බේබි මං කිව්වට විශ්වාස කරන්නේ නැත්තම් පුංචි බේබිව කතා කරලා බලන්නකෝ. වීරවංශත් එක්ක. පුංචි බේබි කතා. හෙලෝ මිස්. වීරවංශ
මට කියන්න ඕක කොහෙද ඉන්නේ? ඒගොල්ලෝ ඇත්තටම ඔයා ඉන්න තැනට ආවද? නැත්තම් ඔයා ඒගොල්ලෝ ඉන්න තැනට ගියාද? හරි වැඩේනි මේ සුනේ. මම මිස බලන්න ඉස්පිරිතාලටත් ගියා මිස් හිටියේ නෑනේ. මම ඉතින් මෙහෙට ආවා. වීරවංශ අයියෝ එහෙ ගියේ. ඒ කියන්නේ මිස් ඒකනේ උනේ. මිස් මන්ත්‍රීතුමත් ගෙදර නෑ හොඳේ. මගේ අන්තිම උස්ම පොද යන්න කලින් පුළුවන් තරම් ඉක්මනට ඇවිල්ලා මාව බේර ගන්න පින් සිද්ධ වෙයි. මේ ඔය ඉස්සරහින් හරවන්න. හරි හරි. වීරවංශ තමුසිව බේර ගන්න පුළුවන් එකම එක්කෙනා අපේ පුංචි බේබී විතරයි. මොකගේ පුංචි බේබී කුව තමුසිව බේර ගන්න එනවා කියලා. निराशरा මං කනෝ තියන්න මොකෝ මේ මං ඇයිව බැඳගෙන හිටියයි නෑනේ මේ එයි කොහමත් උන්නේ මේ මෙයි වගේ එක්කිනෙන් නෙමේ සල්ලි භාගේ දේපල තියන කොල්ලෙක් මෙයි ඔයගේ දේපල ගැන ඇයිට කියලා දෙන්නේ අනිවාර්යෙන්ම ඔයිට කැමති නෝ අයියෝ පිස්සුද බං අපේ අප්පච්චි කියලා දිනේ මට සත පහක්වත් දෙන්නේ නෑ කියලා මේ වැඩේ හරියන්නේ නෑ බං මොන්නේ වැඩේ හිමේ මෙයි වගේ දන්නේ නෑනේ හැබැයි මේමයි එයිට උන කොල්ලෙන් නෙමේ සල්ලි සල්ලි ඒකින්ද ඔයයිට කැමති වෙයි ඔයයි කියලා බඳ ගන්න මෙයයි හරියන්නේ නැහැ මෙයයි සතපක්වත් නැහැනේ ආ දැන් උඹ ඔය හදනේ රීටෙන්ඩිටි කියලා මට හොඳ කුට්ටක් දෙවුවා අනේ මේ නිකන් දාම්බන් ඔයහෙට පිස්සු යාලු පුළා ඒ වෙන්නේ නැහැ ඔය කෙලින්ම යනවා රීටෙන්ඩිලා ගෙදරට ඒ ඉන්න මේ නදිය කියලා ට්‍රැක් අවුට් කෑල්ලක් ඒකේ කොයි වෙලෙත් මේ ලයිව් එකේ ඉන්නේ හරිය මේ ඒකිට එන මේ රඟපාන පිස්සුවක් තියෙන්නේ ඔය කෙලින්ම ටෝක් කරනවා මේ චරිතයක් කරන් දෙන්නම් කියලා රඟපාන chance එකක් එතකොට හරි තුද බම් මේ මටවත් chance නැතිකොට මම කොහොමද මම කිල්ලන්න ගන්නද උඹට පිස්සුද හොඳ වැඩේ ඔයයි මොනවයි යාළු පුලා දන්නේ පිරිමි අපිට නැති chance ගෑනු අයට ඕන තරම් තියනවා සායක් යනම් ගියාම අනිත් එක මේ පිරිමි ළමයින්ට නැති චරිත ලස්සන සුදු පොඩි ගෑල් ළමයින්ට හම්බෙනවා නැත්තම් මවලාරි දෙනවා යනවා යනවා බයිල දෝ කිල්ල ඔය ටෝක් කරන යනවා යනවා මං කින එක අහනවා හරි හරි දැන් උඹ මට කියන්නේ මොකක් කරන්න කියලා ඔයයි යනකො මෙයි ඔයිට කියලා දෙන්න ලව් කරන විදිය. ඔයයි කෙලින්ම හෙඩ ගිල්ල නිරාශක යාළුවට ලව් කරනවා. එතකොට හරි මේ කෙල්ලෝ කියන්නේ හෙඩ ඉරිසියාකාර જાතියක්. ඔයයි එයිගේ යාළුවට ලව් කරනවා දැක්කම කෙලින්ම බලෙන් පැනලා බෙල්ලෙල්ලෙන්නේ. මේ බම්මේ මට ඉතින් උඹලට වගේ ගේම් දෙන්න තේරෙන්නේ නෑනේ බා. ආ හොඳ වැඩේ. එහෙනම් ගේම් දෙන්න එපා. ඔයයි ඉන්න මේ බගන් නිලාගේ එතකොට හරි එතකොට ඔයගේ ආදරේ වෙන එකෙක් නැගගෙන ඇයි ඔය ගේම් නොදි මෙහෙම ඉන්නවා හරි හරි ඉතින් දැන් ඔබ කියනවා නම් මගේ ආදරේ ලැබෙනවමයි කියලා මම ඉතින් ඕනම දෙයක් කරන්න මේ කොටින්ම කියන්නේ මගේ පණ උනක් දෙනවා පණ උනක් දෙනවා මකඩේ පණ දෙන්නේ හොඳ වැඩේ නරක නැ හොඳ වැඩේ සමහත දන්නව නේද ડોක්ටර් චූල डॉक्टर चोले ने मेरी करानी इंडिया मैं